සාදරයෙන් පිළිගන්නවා දැනුම් පිපාසිත හැමෝම මයින්ඩ් ස්පොට් අපේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ තරු දිලිසෙන්නේ ඇයි කියලා. ඔයාලා රෑ අහස දිහා බලනකොට තරු පුංචි දියමන්ති වගේ දිලිසෙන බවක් පේනව නේද? ඒ වුණාට ඇත්තටම තරු ඒ විදිහට දිලිසෙන්නේ නෑ. අපිට තරු දිලිසෙනවා වගේ පේන්නේ පෘථිවි වායු ගෝලය මගින් නිර්මාණය කරන ලද මායාවක් නිසා. තාරකා ආලෝකය අභ්‍යවකාශය හරහා ගමන් කරනකොට ඒක සරල රේඛාවක. ඒ කියන්නේ තනි ඉරක තමා ගමන් කරන්නේ. ඒ වුණාට ඒක පෘථිවියට ළඟා වුණාම ඒ ආලෝකය විවිධ උෂ්ණත්වයන් සහ ඝනත්වයන් සහිත වායු ස්තර හරහා ගමන් කරනවානේ. මෙන්න මේ ස්තර මගින් ආලෝකය තරමක් වර්ධනය කරලා විසුරුවා හරිනවා. මෙන්න මේක නිසා තමයි තරුවේ දීප්තිය සහ පිහිටීම වෙනස් වෙලා අපිට පේන්නේ. අන්න ඒ හින්දා තමයි අපිට තරු නිවි නිවි දැල්වෙනවා වගේ පේන්නේ. ඉතින් ඊළඟ වතාවේ ඔයා තරුවක් දැක්කොත් මතක තියාගන්න. ඒ තරු ඒ විදිහට දිලිසෙන්නේ අපේ වායු ගෝලය මගින් කරන සෙල්ලමක් හින්දා කියලා. ඉතින් මේ වගේ පුංචි පුංචි වීඩියෝ දිගටම බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මයින්ඩ් ස්පොට් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.